අද අපි හදමු කෙසෙල් මුව වලින් වඩේ. දැන් බලමු අපි මේකට ඕන කරන දේවල්. කෙසෙල් මුවක් සාමාන්‍ය ප්‍රමාණයට ඒක ඇඹුල් හරි සීනි හරි. අනිත් කෙසෙල් මුව වල තිත්ත ගතිය වැඩි. ඊට පස්සේ බීලුණු ගෙඩියක්, මිරිස් කරල් 2-3ක්, කහ අවශ්‍ය නම් බිත්තරයක්, කරපිංචයිති 4-5ක්, ලුණු කුඩු සල්පයක්, මිරිස් කෑලි තේ හැඳි 2ක්, ගම්මිරිස් කුඩු තේ හැඳි 1ක් පමණ. මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු දාගන්න පුළුවන් ඕගලන්ට. ඊපස්සේ බෙද ගැනීමට අවශ්‍ය තෙල්. තව බඩ ඉරිඟු පිටි මේස හැඳි 2ක් පමණ. පාන් පිටි එක අවශ්‍ය ප්‍රමාණයට දාගන්න ඕනේ. අරක මිශ්‍රණයේ දිය ගතිය වැඩි වුණොත් තව පාන් පිටි ටිකක් එකතු කරගන්න පුළුවන්. මේක හදන විදිහ බලමු. කෙසෙල් මුව හොඳට සීන්ව ලියා ගන්න ඕනේ. අමු මිරිස්, බීලුණු, කරපිංචා ඒවත් සිහින්ව ලියා ගන්න. ඊට පස්සේ මේ ඔක්කොම එකට මිශ්‍රණය කරලා ඊට පස්සේ ලුණු කුඩු, මිරිස් කෑලි, ගම්මිරිස් කුඩු, පාන් පිටි එහෙම නැත්නම් තිරිඟු පිටි ඒ ටිකත් ඔක්කොම කලවම් කරලා මිශ්‍රණය අතේ ඇලෙන්නේ නැති ප්‍රමාණයට හදාගමු. දැන් මේ මිශ්‍රණයෙන් කුඩා ප්‍රමාණයක් අරන් වඩේ එකක හැඩයට හදාගෙන රත් වූ තෙලට දමා බෙදගමු.